इटोनिक अकाडमी यूट्यूब चैनल के मांग दबट कीर देने सामान्य 12 वोल्ट डीसी पावर पैक का कोहमद बूस्टर एंटरना पावर सप्लाई आप विधि ये टा पावर चिकरा ना हदागा ने किया ला तीन मैन में वगे में पैनल दिए ने सामान्य डीसी 12 वोल्ट पावर पैक का कोड पे ना तीन में वगे पैक के किंग कोहमद बहुम पास हुए उड़ा उपांग संख्या को दागा ना मैन में आकारे बूस्ट एंट्रावल सप्लाई कर देना पवर सप्लाई हदागन विधिय तमाइ मंदेंगे मेती सामान्य पावित करना बूस्ट एंट्रावल पाच करना एंट्रा पवर सप्लाई बूस्ट यानी उड़ती है बूस्ट कट करंट देना पवर सप्लाई तो मे मेकिंग कार्य कोहमद अपे गावतना मे विधिये डीसी 12 वोल्ट पवर पैक मे पवर पैक यूज कर लोहमद एंट्रा पव बूस्टर पवर सप्लाई हदागा मैं अदपूट कीर दी इतिन अभी आवश्यक उपांग टीक मैं इसल मगोल हदना उप तम तप के यूट्यूब चैनल का सब्सक्राइब कर लेना पहाड़ सब्सक्राइब बटन का प्रेस कर सब्सक्राइब कर दिया इवेम अपने अल्प मदान वीडियो नोटिफिकेशन की नागे पहाड़ बेल आइकन का क्लिक कर दिया इतिन मे तीन अभी मे बूस्टर पवर सप्लाई हदागा आवश्यक उपांग टीक अभी मे उड़ा प्रमाण प्लास्टिक बॉक्स आकोण तीन मेक सामान्य पोले डीसी बॉक्स के लिए कुड़ा प्लास्टिक बॉक्स या कन्ने बॉक्स होंद प्रमाणवाद मेकट इतम बहु आम उपांग संख्या मेके सा कुड़ा प्लास्टिक बॉक्स अभी पेडे पहासुई इतन इट वस अभी आवश्यक एंड्रा जैक बेस या मेवागे नेतना मेटल जैक बेस या यूज करना बुलवान इतोट इबट पेन मे एंट्रा जैक बेस के मैंने मेतन पीन मेद पीन मेक तम प्लस पीन सिग्नल दिन पीन मे दिपैते ग्रउंड पीन मे मे पीन सह मे पीन दिखम ग्रउंड इकम ग्रउंड मे दिखम तीयें मे पीन दिखेमें मेद सिग्नल इन कर पीन तीयें इट वस्ते एंट्रा जैक इट वस्ते डीसी जैक बेस ऐक्ना इतनी मे टाइप होने टाइप यूज करना पुलवा एक टर्मिनल बलागना मे एक दान मे एक रीना एक मल्टीमीटर तीन चक्कर आगे पुलवा इट वस्ते अभी टास्क वन के रजिस्टर का कि रजिस्टर कला को मम्मी दिन क्यूत दुमरू पलू रू तीन वन के काले रजिस्टर या प्रमाण इट वस्ते अभी टोन करना फिक्स कैपैसिटर या बिंदु बिंदु आयोग माइक्रो फैरड तीन मे को तून हेटी सद हाँ तीन मे फिस्क प्रश्न इट वस्त अभी कमी पाट एल ईडिया यूज करना पुलवा तीन अभी दिन पारिपात मूवेमो मे तीन पारिपात और पेन दी तीन डीसी जैक बेस मे तीन एंट्रा जैक मेक बेडगर मेहमे अभी दें पाव पैकिंग मैंने मे पाव पैकिंग मे जैक संबंध करना मेकट मे पवर पैकिंग अवट डीसी 12 वोल्ट मेक मे जैक बेस प्लग करना इट पे बट पेना मेतना एलईडी करंट के मे अब 12 वोल्ट अब 12 वोल्ट के एलईडी दिन बैसापी वन के रजिस्टर अर्हतम एलईडी दिन 12 वोल्ट के एलईडी दूंगा एलईडी का पीछे एक एलईडी दान वैर मैं दालती है वन के रजिस्टर आकार हाथ में लीडिया पवर दी लेते हैं तो दान विदुड़िया मेतन रजिस्टर हर आगे बल्ब एल ईडी बल्ब आनो योग में विदुड़िया मेतन एल ईडी बल्ब आनो इतकोट मे एल ईडी बल्ब मेदा यूज इंडिकेटिंग लैंप आखिटे अभी पवर सप्लाई हाई कराम पवर लगन पेना मे एल ईडी का यूज कराना इट वैसे पेन मेटी एंड उड एंट्रा आगे एंट्रा जैक उड एंट्रा आगे मेतनी वाइकयानी एक मंको मे दिख ग्रउंड की इतकोट मे डीसी 12 वोल्ट मेतनी इनका राट पास मे धन विधु के मे बल्ब वगेम मे डीसी सॉरी मे एंट्रा जैक बेस के मेद पिन्न तेना इतकोट इट पास्ते रीण मे तीन ग्रउंड ग्रउंड मे विधि एंट्रा जैक बेस के ग्रउंड पीन तेनो मे दिख मेकम ग्रउंड इवागेम बल्ब तीन इटे अभी दंग मिता नहीं दूंगा दंग अभी अभी दंग उड एंट्रा पवर सप्लाई अभी मिता नहीं देने पवर देने
මේ DC 12 වෝල්ට් එක මෙතෙන්ට ආවා මෙතනින් මෙහෙම මේ ජැක් බේස් එක කරා මෙතන වයර් එක හයි කරාම උඩ ඇන්ට්‍රා බූස්ටර් එකට කරන්ට් එක යනවා ඊට පස්සේ අපි ඇන්ට්‍රා එකෙන් එන සිග්නල් එක ගන්නත් ඒ වයර් එකෙම තමයි නමුත් අපි මෙතෙන්දී ඒ වයර් එකෙම ගන්නවා නමුත් ටීවී එකට අපිට කරන්ට් එක ගෙනියන්න බෑ ඒ නිසා අපි මේ 103 ෆික්ස් කැපැසිටර් එකක් දාලා කරන්ට් එක මෙතනින් ඩ්‍රොප් කරලා සිග්නල් එක විතරක් ගන්නවා අපිට පේනවා මේ ඇන්ට්‍රා ජැක් බේස් එකේ මැද වයර් එකට මම සම්බන්ධ කරලා තියෙන්නේ මේක 103 ෆික්ස් කැපැසිටර් එක ඊට පස්සේ ග්‍රවුන්ඩ් එක මෙතනින්ම ගන්නවා මේක ටීවී එකට මේ ෆික්ස් කැපැසිටර් එකේ මේ පින් එක සහ ඇන්ට්‍රා ජැක් බේස් එකේ ග්‍රවුන්ඩ් එක මේක ටීවී ජැක් එකට ටීවී ජැක් බේස් එකට අපි වයර් එකක් පාස්සලා ජැක් එකක් අවි කරලා ඒක සම්බන්ධ කරනවා ඉතින් මේ විදියට තමයි මේ ඇන්ට්‍රා බූස්ටර් පවර් සප්ලයි එක වැඩ කරන්නේ ඉතින් මෙතෙන්දී ඉගෙන ගන්න ඕන දෙයක් තියෙනවා මේ පරිපථය බලාගෙන හැදුවට වැඩක් නැහැ අපි පල්ලෙහා බූස්ටර් එකේ ඉඳලා උඩ ඇන්ට්‍රා බූස්ටර් පල්ලෙහා පවර් සප්ලයි එකෙන් තමයි අපි උඩ ඇන්ට්‍රා බූස්ටර් එකට විදුලිය සපයන්නේ ඉතින් මේ විදුලිය සපයන්නේ මේ ආකාරයට අපි එකම ඇන්ට්‍රා වයර් එකේ තමයි විදුලිය සපයන්නේ නයි ඒ කියන්නේ මෙතනින් අපි දැන් DC 12 වෝල්ට් එකට ආවා පස්සේ මේ ජැක් බේස් එකට 12 වෝල්ට් එනවා ඕගොල්ලන්ට ඒක තේරෙනවා මේ කනෙක්ෂන් එකෙන් මේ 12 වෝල්ට් එන්නේ මෙතන ඉතින් අපි ඇන්ට්‍රා ජැක් එකයි කරලා උඩ මේ ඇන්ට්‍රා වයර් එක දිගේම තමයි උඩ බූස්ටර් එකට විදුලිය සපයන්නේ එතකොට බූස්ටර් එකෙන් තමයි අපිට TV සිග්නල් එක එන්නේ ඒ සිග්නල් එක එන්නේත් මේ වයර් එක දිගේම තමයි මේ වයර් එක දිගේම මෙතෙන්ට ආවට පස්සේ ඔබට පේනවා අපි දැන් මේ ෆික්ස් කැපැසිටර් නැතුව කෙලින්ම TV එකට හයි කරොත් මේ 12 වෝල්ට් විදුලියම තමයි යන්නේ TV එකට ඉතින් අපිට ඒක එහෙම වැටෝ විදුලිය ගිහිලා හරියක් නැහැ හරියන්නේ නැහැ අපිට මේ සිග්නල් එක ගන්න ඕන. ඉතින් සිග්නල් එක ගන්න තමයි අපි 12 වෝල්ට් කරන්ට් එක ඩ්‍රොප් කරලා ඩ්‍රොප් කරන්න මේ වගේ 103 කැපැසිටර් එකක් දානවා. එතකොට සිග්නල් එක විතරයි මෙහාට එන්නේ. ඒක තමයි TV එකට හයි වෙන්නේ. ඉතින් පවර් සප්ලයි එක ක්‍රියාකාරීත්වයේදී ඔන්න ඕක තමයි ඉගෙන ගන්න ඕන. ඒ කියන්නේ අපි මෙතනින් මේ කැපැසිටර් එක දාලා කරන්ට් එක ඩ්‍රොප් කරලා අපි සිග්නල් එක විතරක් ගන්නවා TV එකට. ඉතින් ඕක තමයි මෙතෙන්දී මට ඔයගොල්ලන්ට වඩාත්ම පැහැදිලි කරන්න මොනවා වුනේ මොකද මේක වැඩ කරන විදිය ඔයගොල්ලන්ට තේරුම් ගන්න ඕන නිසා. ඉතින් අපි දැන් පරිපථය කොහොමද කියලා බලමු. ඉතාලම සරලයි මම දැන් ඔයගොල්ලන්ට පරිපථය ගොඩනගලා පෙන්නන්නම්. ඉතින් මේ තියෙන අවශ්‍ය කරන උපාංග ටික මම අර ඉස්සෙල්ලා පෙන්නුවා DC box එක මේ DC box එකේ අපි සිදුරු ටිකක් ඉද ගන්න ඕන. හරි. එකක් තමයි මෙන්න මේ මම දැන් මෙතන පාවිච්චි කරන metal lantern jack base එක. මේ jack base එක සයිප කරන්න පුළුවන් විදිහට මෙතනින් සිදුරක් ඉද ගන්න. ඉතින් මේ සිදුරු ඉද ගන්න එක අමාරු කාර්යයක් නෙවෙයි. යකඩ කුඩක් වගේ නියනක් හරි ගත්තම සිදුරු ඉද ගන්න පුළුවන්. මෙතෙන්ට ඒක සම්බන්ධ වෙනවා. ඊළඟට තව සිදුරක් මෙතන ඉද ගන්න ඕන DC jack base එකට නේද? මේ විදිහට. ඊට පස්සේ මෙතන සිදුරක් විදෙන්න ඕන ටීවී එකට යන ඇන්ට්‍රා වයර් එක සම්බන්ධ කරන්න ඕන අපි ඒකට ඔය විදියට ඊට පස්සේ මෙතන මේ ඇන්ට්‍රා වයර් එක තද කරන්න වෙන මේ ක්ලිප් එකක් අපි දානවා මේ ක්ලිප් එකක් ගන්න මේ ක්ලිප් එක අහු වෙන්න ඕන නිසා මෙතන සිදුරු දෙකක් විදලා තියෙනවා මෙන්න මේ ස්ථානේ සිදුරක් විදලා තියෙනවා මෙන්න මේ ක්ලිප් එක ඇන දෙකකින් අල්ලන්න ඕන නිසා මේ ඇන්ට්‍රා වයර් එක තද වෙන්නේ ඉතින් ඔය ටික තමයි තියෙන්නේ ඊට පස්සේ මෙතන අපි LED එකට සිදුරක් විදලා තියෙනවා මේ LED එකට LED එක දාන සිදුරක් විදලා තියෙනවා මම මෙතන ලොකු LED එකක් පාවිච්චි කරේ නමුත් ඔයගොල්ලෝ 3 mm LED එකක් වුණත් පාවිච්චි කරන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ ඉතින් අපි දැන් කොහොමද කියලා බලමු මේක කරන්නේ ඉස්සලම ඔයගොල්ලෝ මෙන්න මේ ඇන්ට්‍රා ජැක් බේස් එක මේ සිදුරට දාලා හොඳට සවි කර ගන්න ඕන මේක සිදුර ගන්නට වගේ විදගන්න. එතකොට අපිට ට්‍රෙඩ් කරන්න පුළුවන් ඒකෙන්ම ඇන්ට්‍රා ජැක් බේස් එකේ තියෙන ත්‍රෙඩ් වලින්ම මේක ත්‍රෙඩ් කරගන්න පුළුවන්. මේ විදියට. ඒක ගොඩක් පහසුයි අපිට. එහෙම කරගන්න එක. දැන් මම ඇන්ට්‍රා ජැක් බේස් එක මේ විදියට සම්බන්ධ කරා. ඊට පස්සේ අපිට පුළුවන් මේක මම දැන් ඇන්ට්‍රා ජැක් බේස් එක සම්බන්ධ කරා. ඊට පස්සේ අපිට පුළුවන් මේ DC ජැක් බේස් එක සම්බන්ධ කරන්න මේ සිදුරට ඒකත් මේ විදිහට ට්‍රෙඩ් කරන විදිහටම සිදුර හදාගන්න. එතකොට ඒ කියන්නේ ට්‍රෙඩ් වල ගන්නට සිදුර ඔලුව කරගත්තට පස්සේ මෙහෙම තියලා තද කරනකොට ට්‍රෙඩ් එක හැදීගෙන යනවා.
ඔබට පේනවා මම දැන් ඒක සම්බන්ධ කරගත්තා. දැන් අපි ඇන්ට්‍රා ජැක් බේස් එක සම්බන්ධ කරා DC ජැක් බේස් එක සම්බන්ධ කරා. ඊට පස්සේ ගන්න LED එක. LED එකේ ධන පින් එකට මෙන්න මේ රෙජිස්ටර් එක පාස් කරන්න ඕන. 1K රෙජිස්ටර් එක LED එකේ ධන පින් එකට පාස් කරන්න. මේ වගේ බොහොම කුඩාවට අපි හිටින පාස් කරව මොකද අපිට ලොකු විඩක් නැහැ. ඒක නිසා ධන පින් එකට පාස් ගන්න. ඊට පස්සේ LED එකේ වැඩි කම්බිය කපලා දාන්න බල්බ් එක පැත්තේ තියෙන. LED එකේ වැඩි පින් එකත් කපලා දාන්න. right අපි දැන් LED එකේ ධන පින් එකට මේ විදියට බල්බ් එක රෙජිස්ටර් එක පාස් කරන තියෙනවා. right ඊට පස්සේ මේ විදියට ඇතුල් කරන්න මෙතනින් බල්බ් එක. මම දැන් බල්බ් එක ඇතුල් කරා. ඊට පස්සේ මේ DC ජැක් එකේ ධන පින් එකට පාස් ගන්න මේ රෙජිස්ටර් එකේ ඉතිරි කෙළවර. රෙජිස්ටර් එකේ ඉතිරි කෙළවර පාස් ගන්න මේ DC ජැක් එකේ ධන පින් එකට. ඉතින් බල්බ් එක ඔබට අවශ්‍ය අතට හරව ගන්න පුළුවන්. හරවගෙන රෙජිස්ටර් එකේ කෙළවර ධන පින් එකට පාස් කරන්න මේ විදියට. මම දැන් එක පාස් කරන්නම්. මම දැන් බල්බ් එකේ ධන පින් එකට රෙජිස්ටර් එකේ පාස් වූ පින් එක පෑස්සුවා DC ජැක් එකේ ධන පින් එකට. ඒ වගේම බල්බ් එකේ රින එක අනිත් පින් එක ඒක DC ජැක් එකේ රින එකට පාස් කරන්න. මේ විදිහට පින් එකට පාස් කරනවා. ඔල පරිවර්තය බැලුවම තේරෙනවා ඔයගොල්ලන්ට. අපි දැන් LED බල්බ් එක පාස් කරලා ඉවරයි. හරි. බල්බ් එක පාස් කරලා තියෙනේ එතන කිසි දෙකක් ගැටලුවක් නැහැ. ඊට පස්සේ අපි ගන්න වයර් කැබලි දෙකක් පාට දෙකකින්ම ගන්න රතු එක අරගෙන රතු වය කැලලා කරගෙන එක පාසන්න DC ජැක් එකේ ධන පින් එකටම නැවත DC ජැක් එකේ ධන එකටම පාසන්න රතු වයර් එක. පස්සේ ඒක මේ වයර් එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ ඇන්ට්‍රා ජැක් පේස් එකේ මැද පින් එකට කියන ධන පින් එකට ඒක සම්බන්ධ කරමු. අපි මේ විදිහට වයර් එක පොඩ්ඩක් කොට කරලා අපි ඒකට සම්බන්ධ කරමු. මේක නම් මෙතන ස්ක්‍රූ එකක් තියෙනවා. මම නිසා ඒකට දාලා තද කරනවා. ඉතින් ඕගොල්ලෝ කළු පාට ජැක් බේස් එක යූස් කරනවා නම් ඒකට දාලා තමයි ඒක පාවිච්චි කරන්න වෙන්නේ. ඒකට පාස් ගන්න වෙනවා.
ඔන්නට බූස්ටර් ඇන්ටනා පවර් සප්ලයි එක වැඩ කරන විදිය පිළිබඳ හොඳ අවබෝධයක් එනවා මේක තුලින්. ඊපස්සේ මම මේ අනිත් අද කර ගන්නවා. ඊට පස්සේ තව වයර් එකක් ගන්න. මයිකල් නිල් පාට වයර් එකක් යූස් කරන්න. මේ විදිහට තව එක වයර් එකක් ගන්න. ඒක එක කෙලවර පාස් ගන්න DC ජැක් බේස් එකේ රිනේ එකට. අනෙක් කෙලවර පාස් ගන්න ඕන ඇන්ඩ්‍රා ජැක් බේස් එකේ රිනේ එකට. එහෙම නැත්නම් ග්‍රවුන්ඩ් එකට. මම දැන් ඉස්සලම DC ජැක් බේස් එකට පාස් කරන්නම්. DC jack base එකේ රිනේ එකට පාස් කරන්න. ඒ වයර එක. අනිත් කෙලවර ඇන්ඩ්‍රා jack base එකේ ග්‍රවුන්ඩ් එකට. මේ විදියට. එකත් වයර එක කොට කරගන්න. කොට කරලා අපිට පාස් කරන්න පුළුවන්. जैक बेस के ग्राउंड लेकर मैं पास से काम आती मैं भी ये टे अंदर जैक बेस के ग्राउंड लेकर का पास रहती है ने मैं भी ये टे देना भी रहती है ने फिक्स कैपेसिटर का पास आना एक संबंध कारण कलिम में एंट्रा जैक बेस के මැද පින් එකට මෙන්න මේ පින් එකට සම්බන්ධ කරන්න ඕන. මම ඒක අර ස්ක්‍රූ එකටම සවි කරන්නම්. ඔයගොල්ලෝ කළු පාරි ජැක් බේස් එක යූස් කරා නම් ඒ විදිහට ඒකෙන් තියලා පාස් ගන්න සිද්ධ වෙනවා. මම මේකේ මම පොඩ්ඩක් මේ වයර් එක ගාලා අපි ඉස්සෙල්ලා එක පාස් එකක් නේදමු ඇන්ඩ්‍රා. ඔව් දැන් මම ෆිස් කැපැසිටර් එක ඇන්ඩ්‍රා ජැක් බේස් එකේ මැද්දේකට පාස් කරලා තියෙන්නේ. ඊට පස්සේ මේ ග්‍රවුන්ඩ් එකත් අපි පාස් කරමු ඇන්ඩ්‍රා ජැක් බේස් එකටම. අපි දැන් ග්‍රවුන්ඩ් එකත් පෑස්සුවා. ග්‍රවුන්ඩ් එක ආපහු ගැලවුණා. මම දැන් ආපහු එක පාස් කරන්න ග්‍රවුන්ඩ් එක. මේක ඊයන් අල්ලනවා මදි නම් මේ මෙටල් එක පාවිච්චි කරනකොට මේකට ඔයගොල්ලන්ට පුළුවන් රට දුම්මල පොඩ්ඩක් කියලා ඒකත් එක්ක පාස් කරන්න පුළුවන්. එතකොට ගැටලුවක් නැතුව ඊයන් අහු වෙනවා. මම දැන් ආපහු පෑස්සුවා බලමු. අන්නම් පාස් කරලා තියෙන්නේ. ඊට පස්සේ අපිට මෙතෙන්ට තියෙන්නේ ඇන්ට්‍රා වයර් එක සම්බන්ධ කරන්න. මම මේ විදිහට එක පැත්තක ජැක් එකක් සම්බන්ධ කරලා තියෙනවා ටීවී එකට ගහන. අනිත් පැත්ත දැන් මේ වයර් එක තියෙන්නේ. මම එක වයර් එක සුද්ධ කරගන්නම්. සුද්ධ කරගෙන අපි ප්‍රමාණය බලලා කොච්චර වගේ සුද්ධ කරන්න ඕනද කියලා. මන් දැන් ඇන්ඩ්‍රා වයර් එක සුද්ධ කරගත්තා. ඊට පස්සේ මේ කෙනි සහිත කොටස මෙහෙම ගන්න. මේ ඇලුමිනියම් කොටස කපලා අයින් කරන්න. මොකද මෙතෙන්දී අපිට ඒක අවශ්‍යක වෙන්නේ නැහැ. සමහන් ඇලුමිනියම්
ඔයිල් එක අයින් කරනවා ඒකේ ඊට පස්සේ දැන් ඔකට පේනවා කෙඳි සහිත කොටස මම මේ විදියට අරගෙන තියෙන්නේ ඊට පස්සේ පය එක පොඩි සුද්ධ කරගන්න මැද වයරකේ පොඩි ප්‍රමාණයක් මේ විදියට අපිට ඊට පස්සේ පුළුවන් මෙතන මේ සිදුර තුලින් මේක දාලා මෙහට ගන්න සිදුර ලොකු මදි පොඩ්ඩක් කොල්ල ගන්නවා ඔන්න පේනවා මම දැන් මෙහෙම වයර් එක ගත්තා අරගෙන තියෙන්නේ වයර් එකේ ග්‍රවුන්ඩ් එක පාස් කරනවා කියන කෙනි සහිත කොටස අපි පාස් කරනවා डीसी जैक बेस के ग्राउंड एकट किसाइत को डीसी जैक बेस के ग्राउंड एकट रजिस्टर के नवे एलईडी के अभी पास वे पास जैक के कमी सही तो करते हैं ग्राउंड का पैस हुआ डीसी जैक बेस से ग्राउंड के ये वगैरह में एंट्रा जैक के मैद पिन के का पास है ना मैं एक सी तो ना फिक्स कर पैस रखे मैद पिन ने कट पिन इच्छा या फिर एक पास आने थी इन्ने जैसे अभी तो पावर पैकिंग सप्लाई का कनेक्ट कराने की तरह थी इन्ने मे विदर से पास पारिपते पास मे एक फिस्ट की अनी कल पैस एंट्र वायर की मेद वायर इकड़ी हीं वायर इकड़ता पैस दी एल अभी पास मैंने मैं क्लिप का दागा नोना एंट्रा वायर के ऐदने का वाला अक्का करना मैं ये भी तो बोलने के ना ना मैं क्लिप का मैं हमारा दादा बोल्ट है यार दागा नोना मैं तीन ही बोल्ट है ना मंदी के ना अलग ना एक दाल साथ कर गाना नोना मुकदमा इतना एंट्रा वायर के ऐदिला गले बिना बालू අපි කුඩා ඉඩක කරන නිසා බොහොම පරිස්සමින් කර ගන්න ඕන මොකද ඉවසීමෙන් නැතුව මේක අපිට කර ගන්න බෑ මොකද අනවශ්‍ය විදිහට ලොකු බොක්ස් එකක් අපිට මේකට යූස් කරන්න අවශ්‍යතාවයකුත් නැහැ ඒක නිසා प्रवेश में एक क्लिप के द्वारा तत कर गाना
ඊට පස්සේ ආ අනිත් තැනෙත් දාලා තද කරගන්න විදියට අපි දැන් ඇන්ට්‍රාවර් එක ක්ලිප් එක දාලා තද කරගත්තා දැන් කිසිම ගැටලුවක් නැහැ. උඩ පේනවා අපි දැන් අවශ්‍ය විදියට ඔක්කොම කරලා තියෙනවා. අපි දැන් මේ පේන දාලා වහන්න පුළුවන්. ඕනනම් සුපර් ග්ලූ ටිකක් මේකේ දාලා මේකේ සුපර් ග්ලූ ටිකක් ගාලා මේ පේන දාලා වහන්න පුළුවන්. පේනවා මේ විදියට. රයිට් මෙතන දැන් අපි ප්ලග් කරලා බලමු මේ පවර් පැක් එක මම යූස් කරන්නේ 12 වෝල්ට් පවර් පැක් එකක් මේක. මේක 12 වෝල්ට් මිලි ඇම්පියර් 800. ඉතින් මෙච්චර අවශ්‍ය නැහැ ඇත්තරම 12 වෝල්ට් මිලි ඇම්පියර් 300 තමයි ට්‍රාන්ස්ෆෝමර් එක තමයි මෙන්න මේ පවර් සප්ලයි වලට පාවිච්චි වෙන්නේ. ඉතින් මේක මිලි ඇම්පියර් 800ක් දිනවා. මිලි ඇම්පියර් ගන්න වැඩි වුණාට ප්‍රශ්නයක් නැහැ. අඩු වුණොත් තමයි ගැටලුව තියෙන්නේ. මොකද අවශ්‍ය ප්‍රමාණය විතරයි ඇම්පියර් එක ගන්නෙ. ඉතින් මේක මිලි ඇම්පියර් 800. ඕගොල්ලෝ මෙච්චර ලොකු පවර් පැක් එකක් ඕනේ නැහැ. සාමාන්‍ය මිලි ඇම්පියර් 500 පවර් පැක් එකක් වුණත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම දැන් මේක මේ විදියට ප්ලග් කරනවා පවර් පැක් එකේ ජැක් එක මේකට මෙහෙම ප්ලග් කරනවා. උඩ පේනවා ඊට පස්සේ මම දැන් මේක සප්ලයි දෙනවා පවර් පැක් එකට මම දැන් සප්ලයි දෙන්නම්. ඔබට පේනවා මම දැන් පවර් සප්ලයි එකට සප්ලයි දීලා තියෙන්නේ. ඔබට පේනවා දැන් ලයිට් එක පත් වෙනවා. මේ කියන්නේ දැන් අපේ බූස්ටර් එක දැන් මේක ටීවී එකට ගහලා මේ ජැක් එක ටීවී එකට ගහන්න පුළුවන්. මෙතනින් උඩ ඇන්ට්‍රායකට යන වයර් එක ජැක් කරන්න පුළුවන්. ඊට පස්සේ කිසි ගැටලුවක් නැහැ. බූස්ටර් එක හොඳට වැඩ කරනවා. දැන් මෙතනින් අපි බලමු DC අවුට් වෙනවද කියලා. දැන් උඩ ඇන්ට්‍රායකට පවර් යන්නේ මෙතන ඉන්නේ. අපි දැන් ඒක මල්ටිමීටරෙන් මැනලා බලමු. අපි මල්ටිමීටරේ දාමු DC මයිනස් ස්කේල් එකට මම දැම්මා 50ට දාලා තියෙන්නේ. අපි මෙතනින් දැන් චෙක් කරලා බලමු. රවුන්ඩ් එක කළු එක මම වටේට තියනවා මැද එකට තියලා. උඩ පේනවා කරන්ට් එක යනවා. උඩ ඇන්ට්‍රා වයර් එක මෙතන සම්බන්ධ කරා නම් උඩ ඇන්ට්‍රා බූස්ටර් එකට කරන්ට් එක යනවා. ඒක පේනවා කරන්ට් එක යනවා. ඉතින් ඉතාම සරලයි. ගෙදර පවර් පැක් එකක් තියෙනවා නම් මම අර පෙන්වුව විදිහේ කිසි ගැල්ලුවක් නැහැ. මේ බොක්ස් එක මේ වගේ සර්කිට් එක ගහගන්න මේක ගහන්න ටීවී එකට හොඳටම වැඩ කරනවා. ඉතින් ඔබට ඉතාම පැහැදිලි වෙන්නේ නැති කොහොමද මම මේ DC 12 වෝල්ට් පවර් පැක් එකෙන් කොහොමද මේ බූස්ට් ඇන්ට්‍රා පවර් සප්ලයි එකක් හදුවේ කියලා. ඉතින් ඒක ඇත්තටම ඉතාම සරලයි. ඕගොල්ලන්ට දැනුම වර්ධනය කරගන්නත් හොඳ අවස්ථාවක් මේ වගේ දෙයක් කරන එක. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ඒ වගේම යාළුවන් අතර ෂෙයා කරන්න. ඔබ තවමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන වීඩියෝස් වල notification ගෙන්නා ගැනීමට පහළ bell icon එක click කරලා තියාගන්න. ඉතින් අපි තවත් දවසක මේ වගේම හරවර වීඩියෝකින් හමුවමු. ඔබට බොහොම ස්තුතියි.